කපිල. කපිල කුජීතයි නේද? ඈ කුජීතයි නේද? මේ දායකයන්ගේ බාට හොරකම් කරන එක. කවුද උපාසක මහත්තයා බාට හොරකම් කරේ? මේ බලන්න මේවා මේ මිනිස්සු දාලා තියෙන විදිය තැන් තැන් වල. මම හැදුවේ මේ ටික මේ පිළිවෙලට අවුරන්නනේ මම හැදුවේ. මං මෝඩයෙක්ද කපිල? මම මෝඩයෙක්ද කපිල? දන්නේ නෑ ඉතින්. හොරකමේ යන කාලකණ්ණි අවලම් බල්ලා කියලා මම බනීවි කපිල වෙන කොහේ හරි හිටියානම් මේක පන්සල කපිල. ඔව්. ඈ මේ ඉදල ඔස්සලා ගහනම් මැරලා වැටෙන්න කියලා කියාවි මම වෙන කොහේ හරි හිටියානම් කපිල. මේක පන්සල. පන්සල. මොනාද ඔය මල්ලේ? මොනාද? අලුවා වගේ. පන්සලේ තියෙන සීසතම ගෙදර අරන් යන්න එපා කපිල. ඈ මේක සංඝරත්නයට නේද තියෙන්නේ? නෑ මේ අර ගෙදර ගෙදර මෙන්න මෙහෙ දෙනවා ගෙදර මහන්සි වෙලා හම්බ කරලා කනවා. තමුසෙලාගේ මෙලොව සුගතියකුත් නෑ පරලොව සුගතියකුත් නෑ. යනවා යන්න මෙතනින්. එලොවට කුසල කර්මයක් කරගන්නෙත් නෑ මෙලොවට කුසල කර්මයක් කරගන්නෙත් නෑ. අනේ මං දන්නේ නෑ කපිල. ඈ මේ ලෞකික ලෝකෙන් මිදලා මේ අපි මේ අපේ සීලෙවත් අපිට රැකගෙන ඉන්න දෙන්නේ නැති හැටිය. අලුවා කිව්වා නේද? යකෝ කපිල තොට හෙන ගහනවා යකෝ කොටි පැටව් අතර දීලා ගියා අලුවකට කියලා ගහ අයියෝ ලොකු.